ඔන්න අපි අදත් ඔබ මුණ ගැහෙන්නයි සූදානම් වෙන්නේ. දක්ෂ කතිකයෙකුට ශනික කතාවක් දුන්නාම කරුණු තියෙනවා නම් සාර්ථක ශරික කතාවක් කරන්න පුළුවන්. ඒ වගේ මේ අය මට මාතෘකාවක් දීලා තිබෙනවා. මේ මාතෘකාව සම්බන්ධයෙන් රටේ තොටේ තියෙන දැනීම සහ පුරාවසර 40ක් ත්‍රිපිටකයත් එක්කලා ජීවත් වෙලා තේරුම් ගත්ත කරුණු අතර තියෙන වෙනස්කම් පරස්පරයේ වෙන්න ඕන කාරණා මේ පිළිබඳව කතා කරන්නයි සූදානම් වෙන්නේ. අදත් මම හිතන්නේ තරුණ පුතෙක් මාත් එක්කලා කතා කළා. හවස මම එයාටත් කිව්වා සවන් දෙන්න එතකොට හමු වෙයි කියලා. මාතෘකාව තමයි සංයෝජන. සංයෝජනයන්ට බැඳෙන හැටි හරි කඩන හැටි හරි ඒවැ තියෙන හරි හරි වැරදි හරි සංයෝජන ගැන. පළමුව මේවට අපිට අහන්න ලැබුණ තැන පවකනක් කලා බලමු. මමත් මං හිතන්නේ අවුරුදු 50කට පෙර තමයි ඔක අහන්න ඇත්තේ. පාසල් යන කාලේ. එදායින් පස්සේ පාසල් පොත පිරිවෙන් පොත දහම් පාසල් පොත ඔස්සේ තියෙන කාරණා ටික ගත්තාම සංයෝජන කියන්නේ සසර බැඳ තබන බැමි කියලා තමයි ඉගෙන ගන්න. ඊට පස්සේ 10ක් තියෙනවා කියලා තමයි ඉගෙන ගන්න. දසයිමානි භික්ඛවේ සංයෝජනානි කියලා දෙපිටකේ පෙන්නනවා. නැත්තම් තවත් විදිහකින් පෙන්නනවා ද්වේයිමානි භික්ඛවේ සංයෝජනානි. සංයෝජන වර්ග දෙකයි කතමානි දේ ඕරම් භාග්‍යානි සංයෝජනානි උද්ධම් භාග්‍යාගේ සංයෝජනානි. 10 5ට බුදුරජාණන් වහන්සේ කඩලා පෙන්නලා තියෙනවා. ඉතින් මේ පොතේ සහ උපාඩම් කරගත්ත වැරදි පාර කල් තියා කියලා දෙන්න ඕන. ඉස්සර වෙලා ඉතින් දැන් මේ සංයෝජන පළවෙනි තුනට සක්කාය දිට්ඨි චිකිච්ඡා සිලබ්බත පරාමාස කියනවා. මේ ටික කැඩෙනකොට සෝවාන් වෙනවා කියලා කියනවා. ඊළඟට කාමරාග පටික තුනී කරන්න ඕන කියනවා. එතකොට සකෘදාගාමී වෙනවා කියනවා. ඊට පස්සේ ඒක විනාශ කරන්න ඕන. එතකොට අනාගාමී කියලා කියනවා. දැන් එතකොට සක්කාය දිට්ඨි චිකිච්ඡා සිලබ්බත පරාමාස කාමරාග පටික ඉවරයි. පහයි කැඩලා දැන් තව පහක් තියෙනවා. දැන් අනාගාමී පුද්ගලයා රහත් වෙන්න රූප රාග අරූප රාග මානුද්දච්ච අවිද්‍යාව දුරු කරන්න ඕන කියලා තමයි මේ රටේ ජනප්‍රිය බුද්ධ ආගමේ පාඩම් කරන බුද්ධ ආගමේ ලකුණු ගන්න ලියන බුද්ධ ආගමේ තියෙන්නේ. කිසි විටකත් ප්‍රායෝගිකව කල්පාන්තයක් ගියත් කරන්න බැරි වැඩක් මේක. එයයි කියන එක හොඳට අහලා තේරුම් ගන්න. ඇයි මේ තථාගතයන් වහන්සේ මේක දෙකට බෙදුවේ? මේ මිනිසා කරන කියන ක්‍රියාකාරකම් ටිකක් තියෙනවානේ. බුදුවරු පහළ වෙන්න පෙර මිනිසුන් පව් කරමින් හිටියා, පින් කරමින් හිටියා, ධාන වඩමින් හිටියා. ඒ නිසා ඒවෙන් අනාගතය සකස් වුණා. කායස බෙදෝ පරම්මරා නැත්නම් කය බිඳීස මරණයෙන් පසු සකස් වුණ අනාගතයක්. මේ අනාගතයට කියනවා තුන් භවය කියලා. කාම භවය, රූප භවය, අරූප භවය. එතකොට මෙන්න මේ කාම භවයට කියනවා ඕර නැත්නම් පල්ලෙහා කොටස කියන එක. ඔය මේ කෑගල්ලෙත් තියෙනවා ඔය මේ නෝරපාර කිට්ටුව යනකොට ගමක් උඩ භාගයේ පල්ලේ භාගයේ. ඔහොම තැන්වල එහෙම තියෙනවා. ගම කන්ද තියෙනකොට භාගයක් ගමේ උඩ තියෙන්නේ අනිත් භාගේ පල්ලෙහා තියෙන්නේ. ඒ වගේ මේක දෙකට කඩලා කාම ලෝකෙට බැඳෙන පහ. කාම ලෝකයේ කාම දුගතිය සහ කාම සුගතිය. ඒ කියන්නේ සතර අපාය, මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ. මේකට කියන්නේ 11 කාම භූමිය කියලා. සප්ත කාම ස්වර්ගය කියනවා මනුස්ස ලෝකෙටයි දිව්‍ය ලෝක 6ටයි. ඒකේ ලෞකික සම්පත් තියෙන නිසා දුක්ම විඳින නිසා අරකට අපාය කියනවා. එතකොට මෙන්න මේ පහ මේ ඕර කියන්නේ මේ ටිකට මේක සත්‍යය ඇවිදින්නේ ඕරම් භාගයේ සංයෝජන වලින්. හරිද? දැන් මේ ඇවිදින අය බුදුන් වහන්සේ පහළ වුණ කාලේ බුදුන් වහන්සේ පහළ වෙන්න පෙර ඔය සංයෝජන ගැන දැනගෙන හිටියෙත් නැහැ. විදර්ශනා මාර්ගයක් දැනගෙන හිටියෙත් නැහැ. නමුත් gedara dora අතහැරලා කැලේට ගිහින්
විවිධ ක්‍රම වලින් අත්හදා බැලුවා. මේ අත්හදා බැලීමේදී ඔවුන් කටයුතු කළ විදිහ තමයි ඔබට ඔය දැනට වෙනස් වෙන සිත රූපයෙන් ශබ්දයට, ශබ්දයෙන් ගන්ධයට, ගන්ධයෙන් රසයට වෙනස් වෙන හිත වෙනස් වෙන්න නොදී ඒක අරමුණක අල්ලලා තියාගත්ත එක. ඒක රූපේ, ශබ්දේ, ගන්ධේ මොකක්වත් නෙවෙයි. ඒකට වෙන කසින කියලා. කර්මස්ථාන කියලාත් කියනවා. එක අරමුණක් ඔස්සේ සිත බා ගන්න හුරු කිරීම තුළ ඔවුන්ට මේ මුල් සංයෝජන පහ කැඩුනේ නැහැ. ඒවා හැමම යටපත් වුණා. ඒකට කියනවා නීවරණ යටපත් වෙනවා කියලා. මේ ලෞකික ධානය වැඩිම තුළින් නීවරණ යටපත් වෙනවා. දැන් ඔවුන්ගේ මේ හිතට එන සංසුන් ස්වභාවය මේ බාහිර ලෝකෙත් එක්කලා තියෙන ලෝභ දේශ මොහයන් එතන නැති බැවින් හරිම සැනසෙලිදායකයි. නමුත් ඔවුන් මේ ගිහින් තියෙන්නේ පිටපාරේ. ධර්මය අවබෝධ කරන්නේ නෙමෙයි. මේ නිසා ඔවුන්ට ඒ සැනසෙල්ලට ඇල්මක් ඇති වෙනවා. එතකොට පළවෙනිම මේ පහළ වෙන සංසුන් ස්වභාවයට තමයි රූපී ධාන කියන්නේ. එතකොට gedara අතහැර කැලයට ගිහින් කෙලස් යටපත් කරලා ආහාර අඩු කරලා මේ නාරිලතා මලක් දෙසවත් නොබලා ඉතා දුෂ්කර ප්‍රතිපදාවක් වලින් තමයි මේක උපදවා ගන්නෙ. මොකද මේක යට කරන් ඉන්න නිසා පිරෙහෙන්නත් පුළුවන්. අන්න මේ රූප රාග කියන්නේ මේ රූපී ධානයේ නිවන කොට ගන්න එකට තමයි රාග කියන්නේ. රූප රාග කියන්නේ. එතකොට ඒක මමත්වෙන් ගන්න එක තමයි මාන කියන්නේ. ඒකේ බිඳෙන්න පුළුවන් ස්වභාවය තමයි උද්දච්ච කියන්නේ. තාමත් දුර වෙලා නැති සා විද්‍යාව. එතකොට රූප රාග, මාන, උද්දච්ච, අවිද්‍යාව හතරයි. පහක් නැහැ. රූපී ධානලාභියා මේ හතරට බැඳිලා ඉන්නවා. රූපී ධානයට එහා තව එකක් හොයාගත්තා. අරූපී ධානය. ඔබ දන්නේ ආකාසානංචයතන, විඥානංචයතන, අකින්චඤ්ඤායතන, නේව සංඥානා සංඥායතන කියන්න. අරූපී ධානය. එතකොට නිවන කියලා ඒකට රැවටෙනවා. එතකොට අරූප රාග. ඒකේ මමත්වෙන් ගන්නවා මාන. ඔබ දැන් මේ තියෙන ධනෙ, කුලේ, නිලේ, බලේ මමත්වෙන් ගන්නවා වගේ මේක පිටින් මේ අත්කලමතාන යෝගය මමත්වෙන් ගන්නවා. ඒ නිසා මෙහි බිඳ වැටෙන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා. දච්ච එකෙත් අවිද්‍යාව. අරූප රාග, මාන, උද්දච්ච, අවිද්‍යාව හතරයි. පහක් කාටවත් නැහැ. එනට අපිට උගන්වන්නේ එහෙමයි. දැන් මේ පහට බැඳුනේ භාවනා කරන්න ගිහින් භාවනාව වරද්දාගත්ත නිසා. බුදුන් වහන්සේ වදාළ භාවනා නෙමෙයි ලෝකේ රටේ තිබුණා. ඉතින් කෙලෙස් යටපත් කරන විදත් හදාවැලීම. ඒ අනුව දිවස, දිවකන, පරචිත්ත විඥානනේ, පුබ්බේ නිවාස ඥානේ ආදී කොට ඇති මේ ඥානත් මේවත් එකතු වෙනවා. කෙලෙස් නැසීමේ නුවණ හෙවත් ආසවක්ඛ්‍ය ඥානේ හැර. දැන් ඉතින් හිතන්න ඕන මෙහෙමයි. සංයෝජන 10ම. දැන් මමත් සාමාන්‍යයෙන් බණ කියන කොටත් කියනවා දරුවන්ට උගන්වන්න හැටි. අහං දස සංයෝජනතෝ මුංචිත්වා නිබ්බාණං ලබිස්සාමි. පාලි වාක්‍ය හරි. මම දස සංයෝජනයන් මිදී නිවන ලබමි. දැන් ඔබ කොහෙද ඉන්නේ? මට සමන් දෙන ඔබ ඉන්නේ කාම ලෝකේ. නම් ඔබට තියෙන්නේ කාම ලෝකයේ සම්බන්ධයෙන් අරමුණු ගැනීම තුළ ඇති වුණා වූ බැඳීමක්. මාගේ තව කතා කරන්න තියාන තියෙන්නේ පස්සට මොනතරම්. එතකොට ධර්මශ්‍රවණයේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි මුල් සංයෝජන තුන අවබෝධයෙන් දුර අතහැරෙන්නේ. මොකද ත්‍රිපිටකයේ පරිහරණය කිරීමේදී තේරෙන දෙයක් තමයි බණ අසා සෝවාන් විය. අද භාවනා කරලා සෝවාන් වෙච්ච අය හිටියට සහතික දුන්නට ත්‍රිපිටකය තුළ බණ අසා සෝවාන් වූ ඇරුණාම භාවනා කොට සෝවාන් වූ නැත. භාවනා කොට කෙලෙස් යටපත් කරගත්ත අය රූපී අරූපී ධානය ලබාගෙන බඹලෝ දක්වා ගියා. හැබැයි සෝවාන් වූ නැත ඒ භාවනාව තුළ. කවුරුවත්ම. මොකද ඒ බුදු බණ වලින් ගියේ නැති නිසා. දැන් අපි හිතමුකෝ මේ ලෝකේ අපි මේ සංයෝජන පහ බනාසා සෝවාන් වෙලා කාමරාග ව්‍යාපාද තුනී කරගත්තයි කියලා. අනාගාමිතෙන් එහාට යන්න බෑ. දැන් මොකද කරන්න ඕනේ? දැන් රූප රාග කඩන්න වෙනවා. හැබැයි තාම රූප රාග නෑ ඔබට.
දැන් එහෙනම් කැලේට යන්න වෙනවා අම්මා තාත්තා ගෙදර දොර ඔක්කොම අතහැරලා. මොකද ගෙදර ඉඳන් ඔක් කරන්න බෑ. එහෙනම් රූපී ධානය උපදවාගෙන ආයෙ බැඳෙන්නත් ඕන. නිකම් බෑ. සංයෝජන කියන්නේ උපදවා ගත්තට නෙවෙයි බැඳෙනවට. බැඳිලා එක කඩන්න ඕනේ. ඒවා රූප රාගය උපදවා ගන්න ඕනේ. ඒවා එක කඩන්න ඕනේ. එහෙම නැති මේ රූප රාග මානොද්දච්ච අවිද්‍යාව දුරු වෙන්නේ. අනාගාමී සහ රහත් අතර මේ තියෙන වැඩේ. මේ ගිරව් කියන්නේ මේක පාඩම් කරගෙන කියන අය. කිසිම විදිහක ප්‍රායෝගිකව මේවා පිළිබඳව අත්හදා බලපු අය නෙමෙයි. දැන් කියන්න එහෙනම් ගිහිව ඉඳන් කවදාවත් කරන්න බෑ මේක. ගෙදර ඉඳන් කරන්න බෑ, පන්සලේ ඉඳන් කරන්නත් බෑ. කැලේටම ගිහින් ලෝකේ මග ඇරලා තමයි මේවා උපදවා ගන්න වෙන්නේ. ඒ හින්දා වෙන්නේ නැති අනාගත බුදුහාමුදුර වෙනකම්ම මේවා කියා ඉන්න හැදුනේ අනුගමන ප්‍රතිපදාවක් නැති වුණේ. අනිවාර්යයෙන්ම ඒවා උපදවා ගන්න එපා. දැන් මේ සමාජයේ ඔය භාවනාව කරන අය ඉන්නවා විශේෂයෙන් පන්සල් වල නොහිටියත් මධ්‍යස්ථාන වල හරි ආරණ්‍ය වල හරි. ඔය රූපී ධානයටත් සම්සුන් සමාධිය ඇති. එච්චර මහන්සි වෙලත් තව නැහැ. සමාධියක් විතරයි තියෙන්නේ. එතකොට එහෙනම් මොකද්ද මේකට කියන්න තියෙන්නේ? ඉබ්බන්ගෙන් පිහාටු ඉල්ලනවා. ගලෙන් පට්ට ගන්න හදනවා. මේ සම්බුද්ධ ශාසනය තුළ නැති නිවනක්. එතකොට නිවන කියන එක මේ පාර තුල. හැබැයි ඔය පෙළ ප්‍රායෝගික නැහැ. ඇයි? අංගුත්තර නිකායේ සත්තක නිපාතයේ තියෙනවා උද්දකූපම පුද්ගල සූත්‍රය කියලා එකක්. මේකේ තියෙන්නේම සංයෝජන කඩාන නිවන් දකින්න හැටි. මගේ ධර්ම දේශනාවල පැය දෙකක් ඔස්සේ මම මේක විස්තර කරලා තියෙනවා වසර කීපයකට පෙර. මෑතදී නම් කිව්වේ නෑ. ඕනනම් ආයෙ කියන්න පුළුවන්. මේකේ පෙන්නනවා ධර්ම ශ්‍රවණය කරලා සංයෝජන තුනක් කඩාගෙන සෝවාන් වෙනවා. කාමරාග ව්‍යාපාද විදර්ශනා වඩලා තුනී කරගන්නවා. කාමරාග ව්‍යාපාද විදර්ශනා වඩලා විනාශ කරගන්නවා. දැන් එතකොට මුල් සංයෝජන පහ ධර්මයේ තුලින් ගිහින් කැඩෙනවා. ධර්මය අහලා සෝවාන් වෙන්නේ. අර අත්තකල මතාවගේ මනහලා නෙමෙයි ගියේ. දැන් මේ අනාගාමී පුද්ගලයා මිය ගියොත් අර අපි කතා කළ රූපාවචර අරූපාවචර නෙමෙයි සුද්ධාවාස කියලා තවත් කොටසක් තියෙනවා බබලු. ඒවා උපත ලබනවා. දැන් කාම ලෝකෙට උපදින්න තියෙන සංයෝජන නැහැ කාමරාග ව්‍යාපාද ආපහු මෙහෙ එන්නේ නැහැ. අනාගාමී සහ රහත් අතර පවතිනා වූ මෝහයක් නිසා ඒක තුනී වේගන ගිහින් ස්කන්ධ නිවී යනවා ආපහු මෙහාට එන්නේ නැහැ. ඒ සූත්‍රයේ මේ ඊතුරු සංයෝජන පහ මේ අනාගාමී පුද්ගලයා බඹලෝ ගිහින් කඩනවා කියලා හැම නැහැ. හැබැයි නිවන් ලබනවා. හොඳට මතක තියාගන්න. මොන එකක්. අනිත් එක තමයි කේමක සූත්‍රය. කේමක කියන්නේ භික්ෂුවක්. කේමක භික්ෂුවකින් අහනවා භික්ෂුන් වහන්සේලා ඔක්කොම එකතු වෙලා වහන්සේ සියලු සංස්කාර ධර්මයන්ගේ අනිත්‍ය අනාත්ම දැකලා තියෙනවා. ඔව් පිළිගන්නවා. ඔව්. එහෙනම් ඔබ වහන්සේ රහත් කෙනෙක්. නෑ මම රහතන් වහන්සේ කෙනෙක් නෙමෙයි. උන්වහන්සේ අසනීපෙන් ඉන්නේ. ඉතින් එහෙනම් කෙනෙක් ලව පණිවිඩය આવනවා. මේක හුපාඩිමිට හුවමාරුවක් මේ සාකච්ඡාවේ තියෙන්නේ. ඒ හුවමාරුවේ දිග ගොඩාක් කතා තියෙනවා. බැරි තැන හෙරපිටියකුත් අරගෙන යනවා මුස්ලිමක හිමියන් උන්වහන්සේලා ගාවට. ඉතින් විස්තර කරනවා. සක්කාය දිට්ඨිය සීලබ්බත පරාමාස කාමරාග පටිග ධර්ම ශ්‍රවණයෙන් තුනී වී විදර්ශනාවෙන් විනාශ වී යන හැටි. දැන් එතකොට එතන ලෝභ නැහැ, ද්වේෂ නැහැ. අනාගාමී වෙනකොට ලෝභ ද්වේෂ නැහැ. නමුත් ලෝභ නැති, ද්වේෂ නැති මෝහයක් අනාගාමීස රහත් අතර තියෙනවා. අර ඉස්සෙල්ලා කතාවෙත් තියෙනවා අනාගාමී නෝන මේ වෙලා පරලෝ නොගියොත් උන්වහන්සේ රහතන් වහන්සේ කෙනෙක් වෙලා මෙහිදී පිරිනොම් වඩිනවා කියන එක. අර ඉස්සෙල්ලා කතාවේ. දැන් මේකේ කේමක හිමියන් පෙන්වන්නේ මේ අනාගාමී රහත් අතර මට රූප රාග අරූප රාග මානුද්දච්ච කඩන්න තියෙනවා කියලා නෙමෙයි පෙන්වන්නේ. තව පුංචි මොහයක් තියෙනවා. ඒ නිසා මම රහතන් වහන්සේ කෙනෙක් නෙමෙයි මේ ටික කැඩෙනකොට ඒක කේමක සූත්‍රයට අනුවත්ගත් කළ කාමරාග ව්‍යාපාද තුනී වෙනවා. විනාශ වෙනවා අනාගාමී වෙනකොට. ඊට පස්සේ තියෙන්නේ මෝහය විතරයි. මෝහය දුරු කරන්න විතරයි තියෙන රහත් වෙන. දැන් මේ බුදුදහමේ ධර්මානුකූලව ගිය පාරේ පෙන්වන ඒවා උද්ධම්භෝගයේ සංයෝජන කරලා නැහැ. දැන් අපේ පොතට උද්ධම්භාගයේ සංයෝජන ටිකක් එකතු කරේ කවුද? මම ඔය සමහර වෙලාවට කියන්නේ අපි මේ ගෙනියන්නේ බමුණන්ගේ බුද්ධ ආගමද දන්නේ නැහැ කියලා.
ඔය බුදුන් වහන්සේ වැඩ හිටිය කාලේ ආර්යයන් වහන්සේ ඉදිරි කාලේව තියෙන්නේ නැති. නමුත් ආපහු මේක දැන් පෘථග්ජනයින්ගෙන් ආර්යයන් වහන්සේලාට ආර්යකරණය ආර්යයන් වහන්සේලා නැතුව පෘථග්ජනකරණය ආයෙත්. අනුපුබ්බේන පෘථග්ජනගතෝ හෝති. අර වෙනත් හින්දු දහම් වල තිබිච්ච සේරම ටික මේකට එකතු කරලා කවුරු හරි මේක විකෘති කරලා තියෙන්නේ. ඉතින් අපි හොයලා බලන්නේ නැතුව ගිරව වගේ කී කියා ඉන්නවා. කවදාවත් වෙන්නේ නැහැ. එහෙනම් දැන් ඊට පස්සේ අපිට විස්තර කරන්න ඕන ධර්මානුකූලව ගියොත් ඔය උඩ පහට බැඳුනේ ධර්මානුකූල ගිහින් නෙවෙයිනේ. කෙලෙස් යටපත් කරන ගිහින් මම කියන එක හඳුනාගත්තේ නැතුව ගිහින් තමයි කාමරාග ව්‍යාපාද මම වෙනුවට රූපරාග මම වටපත් කරගත්තේ. අහුනේ සතරට ඒත් සංයෝජන. හැබැයි අහුනේ කොහටද? කාම ලෝකෙට නෙමෙයි රූපී ධානයට අරූපී ධානයට ඒ බඹල වෙන්න උනේ ඒකයි. මම හිතනවා මටත් නැහැ ඔබටත් නැහැ මේ රූපරාග. එහෙනම් අපි දැන් කඩන්න වෙනවා බැඳෙන්න වෙනවා ඉස්සර වෙලා. ඔය කියන විදිහට. බැඳෙන්න නම් මේ ඔක්කොම අතලා කැලේට ගිහිල්ලා ආහාර ගන්න නැතුව නාරනද බලන්න නැතුව දුක් විඳින්නවා සෑහෙන්න. ඒ අත්කලමතාන යෝගින්නේ වැඩේ කලේ. ඇයි මේ තථාගතයන් වහන්සේ ධර්මයක් දේශනා කරලා තියෙනකොට ධර්ම මාර්ගය යන්නේ නැත්තේ? අර අත්කලමතාන යෝගී කියන එක බුදුන් වහන්සේ දේශනා කළේ ඒ කාලේ හිටපු හින්දානේ. එනිසා මේ සංයෝජන 10ක් දේශනා කරේ කඩන්න නෙමෙයි. කාම ලෝකේ පහට බැඳෙනවා ධර්මයේ අරන් ගියොත් පහ කැඩෙනකොට ඉවරයි. ධර්මයේ යට කරගෙන කෙලස් ධර්මයේ ගන්න නැතුව කෙලස් යට කරගෙන ගියොත් මේ පහ වෙනකොට අග පහට අහු වෙනවා පහෙන් හතරකට. හතරින් ඒ තැන්වල උපදිනවා. රූපී ධානයලාභියා හෝ අරූපී ධානලාභියා බුදුන් වහන්සේ හමු වුණොත් තමන් සතු ධානයේ තියෙන අවිද්‍යාව තේරුම් අරගෙන එය අනිත් දුක්ඛානාත් වශයෙන් බලන්න ඕන කියලා බුදුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. මට මතකයි අංගුත්තර නිකායේ සූත්‍රවල. එතකොට ඔහු ඒකට බැඳිලා ඉන්න නිසානේ ඒක අනිත් දුක්ඛානාත් වශයෙන් බලන්න වෙලා තියෙන්නේ. එහෙනම් අපි බැඳිලා ඉන්නේ කාම ලෝකේ සංයෝජනයන්ට නම් ඒවා ඒක අනිත් දුක්ඛානාත් වශයෙන් අපි බලන්න වෙනවා. ඒ නිසා මේ ඔය කියන තරම් මේක යකා කළු නෑ. ඒ කියන්නේ මෙච්චර අමාරු වැඩක් එහෙම නෙමෙයි මේක. බුදුන් වහන්සේගේ ශ්‍රාවකයෝ ගියේ ධර්මයක් තුල. අරාය ගියේ ධර්මයක් තුල නෙවෙයි. කෙලෙස් යටපත් කරගෙන. අවිද්‍යාව අවසාන ඉදිරි වෙලත් නැත්තේ ඒකයි. ඉතින් මටත් ඔය හොයන කාලේ මේ මෙච්චර මේ සෝවාන් වෙලා සකෘදාගාමී වෙලා අනාගාමී වෙලා තවත් මොකද්ද තියෙන අවිද්‍යාව කියලා තමයි මමත් කල්පනා කළේ. අයි මානොජ්ජත් අවිද්‍යාව දහ සංයෝජන වල අන්තිමට කැඩෙන එක කියලා හිතන් ඉන්නේ. නමුත් රූප රාග හරි අරූප රාග හරි මාන හරි උද්ධච්ච හරි අවිද්‍යාව හරි ඔබට අයිති දේවල් නෙවෙයි. අපේ මේ ලෝකෙට අයිති දේවල් නෙවෙයි. ඒ රූප රාග දාන ලැබුව අයට තියෙන කාරණයක්. ඔබට තියෙන්නේ අරමුණේ බැඳීම තුළ සක්කාය දිට්ඨිය. ඒ වෙනුවට ධානා අරමුණු කර ගැනීම තුළ ඒකට රූප රාග. ඔබට තියෙන සක්කාය දිට්ඨියන අරූපී ධානයට බැඳීම තුළ අරූප රාග. මතක තබා ගන්න. එහෙමයි ඒවා තියෙන්නේ. ඒවට බැඳුනෙන් පස්සේ මේ අත්කලමතාන යෝගී පාරේ තමයි මේවට අහු වෙලා සෝවාන් ආදී මාර්ගඵල නැතුව සසර යවිදින්න සිද්ධ වුණේ. දැන් හොඳ හරියට මම තව ආවේ නැහැ. දැන් මේ ටික ගැඹුරුයි මතක තියාගන්න. අර ඉස්කෝලපතෙන් ඉගෙන ගත්ත වචනෙන් එහෙමනම් මේක තේරුම් ගන්න බෑ. මොකද්ද සංයෝජන කියන්නේ? සංයෝජන. ඔබ සාමාන්‍යයෙන් ගත්තාම සසරට බැඳෙන කියලා කියනවා. මට පේනවා නිකන් එක්වීම නිසා බැඳෙන කියන යෙදෙන කියන අර්ථය. මේ අරමුණට ඇලීම නිසා බැඳෙන කියන අර්ථය. දැන් සක්කාය දිට්ඨි කඩන් ඉස්සලා බැඳෙන හැටි දැනගන්න එපා. දැන් මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ හැම විටම දිස්ස ධම්ම පරියායක්. පරිහාන ධම්මං ඕබික්කවේ දේසිස්සාමි අපරිහාන ධම්මංච. මිනිසා දුකටපත් වෙන හැටි කියලා දීලා ගැලවෙන හැටි කියලා දෙනවා. ද්වේ ධම්ම දේශනා පරියායන භවಂತಿ ධර්ම දිනාය දෙකක් දේශනා කරනවා. පළවෙනි එක පාපම් පාපෝතෝ පස්සතාති. පාපේ ලාමක වශයෙන් දකින්න. ඔබ කරමින් ඉන්න දේ දැක්කනම් පාපෙන් මිදෙන්න. ඒක කඩන්න ඉස්සලා බැඳෙන හැටි බැඳෙනවා හිත තේරුම් ගන්න එපා. මොකද්ද සක්කාය දිට්ඨිය කියන්නේ? අර ඉස්කෝලේ ගන්න එපා මම කියන හැඟීමක. ඒක ලීවට කවන්න විභාගෙට ඉල්ල පාඩම් කරලා ලකුණු ගන්න. ත්‍රිපිටකය තුළ විග්‍රහ කරනවා සක්කාය සූත්‍රවල එහෙම නැත්නම් චුල්ල වේදල්ල සූත්‍රයේ තවත් අනන්ත සූත්‍රවල සක්කාය කියන්නේ මොකද්ද කියලා. එතකොට මේ පෘථග්ජන කියන අය සක්කාය ගැන දන්නේ නැහැ.
ඔවුන් මව්කුසෙන් බිහි වුණ තැන් පටන් මැරෙන කල්ම ඉන්නේ මම කියලා හිතාගෙන මම තමයි දවස ගානේ උදේට හවසට පන්තිල් සමාදන් වෙන්නේ. පොයට කිල් සමාදන් වෙලා උදේ ඉන්න කෙනාම හවස දක්වා සිල් රකිනවා. ඔවුන් පෘථග්ජනයන් වශයෙන් පංචස්කන්ධය පිළිබඳ නොදැන රකින්න සීලයක් තමයි මෙතන පංචශීලයේ සිට උපසම්පදා සීලය දක්වාම තියෙන්නේ කියන එක මම කියන්නේ කාටවත් මදිකමකට එහෙම නෙවෙයි. ඒ 5ට වඩා 8, 8ට වඩා ඊට වඩා සීලය හොඳයි. එතකොට දානයට සහ සීලයට හම්බ වෙන්නේ මිනිසුන් අතර, දෙවියන් අතර පැවිද්දේ ආයු වර්ණ සැබ්බල ලැබෙවි. දාන දීලා සිල් රැක්කහම. ඒව නෑ ලැබෙන්නේ එහෙම නෑ මතක තියාගන්න. නමුත් මේ බුදුරජාණන් වහන්සේ ධර්මයක් දේශනා කළේ ස්ත්‍රිය, පුරුෂයා, ගිහියා, පැවිද්දා කියලා ඔය 4 කොටසකට බෙදලා වෙනම වනජාති 4ක් කිව්වේ නෑ. සංස්කාරයන්ගේ අනිදුක්ඛානාත්මේ ස්ත්‍රියටත් පුරුෂයාටත් ගිහියාටත් පැවිද්දාටත් ධර්මයයි. ඒක මොනවා තුළද දේශනා කළේ? සක්කාය කියන්නේ මොකේද? සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධයට බැඳීමට දිට්ඨි කියලා කියනවා. දැන් ඉතින් පංච උපාදානස්කන්ධය හරියට ඉගෙන ගන්න නැතුව සක්කාය දිට්ඨියට බැඳෙන හැටි තේරෙන්නත් බෑ, කඩන්නත් බෑ. තාමත් මේ රටේ ඉන්නවා. මට මේ ඊයේ පෙරේද කතා කරලා ගියා කළුතර පැත්තෙන් මහත්මයෙක්. තව බැරි වුණායි කිව්වා බණහන අයට පංචස්කන්ධය කියන්නේ කය කියන මතෙන් නිදහස් කරගන්න සමහර අය. ඔය සම්මන්ත්‍රණ පවත්වන, පවත්පත් සාකච්ඡා පවත්වන අය අදහස් දක්වන ආකාරය ඔබ දන්නේ නැති වුණාට බලන් හිටපුවම ඒ වැලියවිලා තියෙන ආකාරයෙන් ඔවුනුත් තාමත් පංචස්කන්ධ කියන්නේ කයට තමයි. හැබැයි ඔවුන් කවුරුත් සංයුත්ත නිකායේ සත්තට්ඨාන කුසල සූත්‍රය කියවල නැතුව ඇති. තැනත් එක්කලා කියන්නේ ඒකයි. ඒකේ තමයි බුදුන් වහන්සේ පැහැදිලි කරන්නේ මනුස්සයින්ට ඇස නිසා, කන නිසා, නාසය නිසා, දිව නිසා, කය නිසා සහ සිත නිසා බලන්න ඔබටත් තියෙනවද කියලා මේක? මේ ටික තියෙනවනේ. එහෙනම් මම අලුත් කතාවක් කියලා අපේ මේ දවස්වල. ඔබ ළඟ තියෙනවනේ දැන් අර දෙපැත්තට ගන්න පුළුවන් කැමරාවක් සෙල්ෆි. තමනුත් ගහන්න පුළුවන් අනිත් පැත්ත ගහන්නත් පුළුවන්. පොඩි ප්‍රෙස් කිරීමක් තුළ දෙපැත්තට හරවන්න පුළුවන්. මේ ඉතිහාසයේ පුරා අපේ බණ ඇහිම තුළ තිබුණේ අනිත් පැත්තට කැමරා හරවලා. බුදුහාමුදුරුවෝ බණ කියපු හැටි, අඟුලිමාල දවණේ වෙච්ච හැටි, පටාචාරා සෝවාන් වෙච්ච හැටි අහනවා ඇරුණාම කැමරාව හරවලා තියෙන්නේ එහාට අතීතයට. එහෙනම් අනුන්ගේ බණ අනුන්ගේ වැඩ කුණු ගැන හෙව්ව ඇරුණාම මේක අපි පැත්තට හැරෙව්වේ නැහැ. දැන් දියුණු තාක්ෂණය තුළ කැමරාව සෙල්ෆි වෙලා තියෙනවා වගේ මේ බුදුදහමේ කතා කරන්නේ පටාචාරා ගැන නෙවෙයි, ඔබ ගැන. පටාචාරාටත් ඇහැ කන නාසය දිව කය නැතිුනේ. ඔබටත් තියෙනවානේ. එහෙනම් දැන් හරවන්න ඔබේ ධර්ම ශ්‍රවණය පටාචාරා වෙනකොට ඔබ ළඟට සෙල්ෆිය ගන්න වගේ. එතකොට ඔබයි පේන්න ගන්නෙ. දැන් හරිද? ඇස් දෙකටම අපි කියන්නේ ඇස කියලා, කන් දෙකටම කියන්නේ කන කියලා, නාස්පුඩු දෙකක් තුනට නාසය කියලා කියන්නේ. දිව රස දන්නට, ඒ වගේම කය ඊට පස්සේ මේ පස්දොරෙන් ගන්නා අරමුණු ආශ්‍රයෙන් තැනක් නැති වුණාට කල්පනාවට එන සහ ඒ වගේම නින්දේදී ඔබට පේනවා සිහින. ඒකට මනෝද්වාරය කියනවා. දොරවල් 6යි. බලන්න දොරවල් 6ට හම් වෙන දේවල් බුදුන් වහන්සේ වදාරලා තියෙනවා ඔබට හරිද කියලා. පිළිගන්න ඕන බුදුන් වහන්සේ වදාරන නිසා හෝ මම කියන නිසා නෙවෙයි. ඇසට හම් වෙන්නේ රූපය. කනට හම් වෙන්නේ ශබ්දය. නාසයට හම් වෙන්නේ ගන්ධය. දිවට හම් වෙන්නේ රසය. කයට හම් වන්නේ ස්පර්ශය. සිතට හම් වෙන්නේ අරමුණු. එතකොට මේ හෙට හවස 4ට බණක් අහන්න හම් වෙනවා ප්‍රඥා නාලිකාවේ බාලපඬිත සූත්‍රයෙන් මගේ හොඳට සවන් දෙන්න එකට. ඒක තියෙනවා නාම රූප කියන්නේ ඇතුලේ තියෙනව නෙමෙයි පිටපැද්ද තියෙනවයි කියලා. මේ සූත්‍රෙම තියෙන දෙයක් ඒක. බුදුන් වහන්සේ වදාහරනවා ඒකේ අපි මේ අතීත කර්ම විපාක වශයෙන් කයක් ලබාන තියෙන්නේ. එතකොට ඒකට ඒ කයට බාහිර පැත්තෙන් නාම රූප හම්බ වෙනවලු. ගණ්ඩ දොරවල් 6ක් තියෙනවලු. 6ට දෙක දෙක එකතු වෙනවලු. දෙක දෙක කියන්නේ ඇසයි රූපයයි. කනයි ශබ්දයයි. ඒක තුලින් මිනිස්සු සැප දුක් උපේක්ෂා විඳිනවලු. දැන් ඒ ඉගැන්වීමට අනුවගත් කල ඇසේ තියෙන ප්‍රසාදයේ පෙනීම ඒකට හම්බ වෙන ඉස්සරහ තියෙන එකට තමයි නාම රූප කියන්නේ.
නාම රූප කියන්නේ කොස් ගෙඩියක්, දෙල් ගෙඩියක්, අඹ ගෙඩියක් කියලා අප තියපු රූපේ. හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වලින්. නමුත් ඒක හැඩයට අනුව අපි රූපයක් තියලා තියෙනවා. ඒ වුණාට අපේ අභිධර්මයේ නාම රූප තුනේ ඇඟ ඇතුලේ නේද? එනම් බාලපඬිත සූත්‍රේ වැරදි. හිත අහලා බලන්න. ත්‍රිපිටකේ පෙරලගෙන නැත්තම් ටැබ් එක පෙරලගෙන ඒකේ තියෙන තරත් එක්කලා කියලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔබට ඇසයි කනයි නාසයි දිවයි කයයි තියෙනකොට දොරවල් හයට අරමුණු හමු වෙනවා. ඒ අරමුණ රූපේනේ හැටනම් කනට ශබ්දේ. ඉතින් ඇහැට රූපය හම් වෙනකොට රූපේ විඳින්නේ නැද්ද හතරම විතර කියලා. නාසයට ගන්ධය හම් වෙනකොට ගඳයි සුවඳයි කියලා විඳින්නේ නැද්ද? කන ශබ්දය හම් වෙනකොට ශබ්දේ මිහිරි අමිහිරි කියලා විඳින්නේ නැද්ද? ඔබ මේ පස්දරට අරමුණු හම් වීමේදී කය විඳිනවාද නැත්නම් රූප ශබ්ද ගන්ධ රස අරමුණු විඳිනවාද? මට නම් තේරෙන්නේ මෙහෙමයි. මම සාමාන්‍යයෙන් ඔය මේ අවකන බුදු පිළිමේ දිහා බලන් හිටියොත් එහෙම නැත්නම් මහමෙවුනා බුදු පිළිමේ දිහා බැලුවොත් එහෙම මම මේ රූපය විඳින්නේ ඒ වෙලාවේ. බුදු සිරුරේ දසබලධාරී ගුණය හරිය නැත්නම් ආධ්‍යාත්මික සංයමය. ඒ වගේම මෙත් මුදිතා කරුණා දහරා කියලා ගීතයක් ඇහුනොත් එහෙම මම විඳින්නේ ශබ්දය. ඒ නිසා මේ පොතේ උගන්වන පරිදි මේ වේදනා සංඥා සංකාර පහට පරිබාහිර රූප කියන්නේ ශරීරය කියලා කිව්වට මට නම් ඒක තේරෙන්නේ නැහැ. සත්තට්ඨානකුල සූත්‍රයේ පෙන්වන්නේ කොහොමද? වේදනා හයක්. එහෙනම් වේදනා හයක් පහළ වෙන්නේ ඇසේ රූපේ නිසා නෙවෙයිද? කනේ ශබ්දේ නිසා නෙවෙයිද? නාසයේ ගන්ධේ නිසා නෙවෙයිද? වේදනා කියන්නේ විඳිනවා. සැප දුක් උපේක්ෂා වශයෙන්. එතකොට ඇසට හම්බ වෙන රූපේ විඳපු ආකාරය සංඥාවෙන් හඳුනනවා. දෙකම හඳුනාගන්නේ. හඳුනයි. ඒක රූපයක් එහෙම නැත්නම් හවල් සද්ද කියලා. ශබ්දයක් කියන එක. හඳුනයි නම් සංඥා හොඳ හෝ නරක. එතකොට රූප වේදනා සංඥා. රූපය විඳින ආකාරයේ සංඥාවෙන් හඳුනාගත්තාම රූප වේදනා සංඥාවලට අනුව සංඛාරය. සංඛාරය කියන්නේ චේතනාව ඔබ දන්න පරිදි. සංචේතනා. එහෙනම් හතුරානම් ගැටීම, මිතුරානම් ඇලීම. දැන් ඇස තුල රූපයට වේදනාවෙන් විඳ සංඥාවෙන් හඳුනා සංකාරයෙන් බැඳී සිදුවන ක්‍රියාකලාපය දැනගන්නවා චක්කු විඥාණයෙන්. කනට හම්බ වුණ ශබ්දය වේදනාවෙන් විඳ සංඥාවෙන් හඳුනා සංකාරයෙන් ගැටි විඥාණයෙන් දැනගත් එක දැනගන්නවා සෝත විඥාණයෙන්. දැන් දොරවල් හයෙන්ම රූප වේදනා සංඥා සංකාර හයක් පහළ වෙනවා නේද? දැන් පංචස්කන්ධය එතකොට ද්‍රව්‍යද? කයද? ඕක තේරුම් ගන්න බැරි තාක්කල් සක්කාය දිට්ඨිය ගැන නිවන් දකින්න එක ගැන කතා කරන එකේ වැඩක් නැහැ. අනාගත බුදුහාමුදුරන්කන් ඉන්න වෙයි. 1000ක් පොත්වල තිබුණත් Taman ළඟ සිදුවෙන දේ තේරුම් ගන්න පුළුවන් නම් ඒක නෙමෙයි ඇත්ත වෙන්නේ. මොකද මේ කටින් කට යනකොට වෙන දේවල් පිළිබඳව මම කියපු කතාවක් තියෙනවා. මගේ පැරණි හිතවතුන් නම් වදන්නවා හොඳටම. අලුත් අය දන්නේ නැතුව ඇති. ඔය ගම්බද භාෂාවේ තියෙනවා මේ ගමරාලට වෙච්ච සිද්ධියක්. ගමරාල ගමේ ප්‍රධානියා මනුස්සයාට බඩේ අජීර්ණයක් හරි මොකක් හරි දාලා එළියට ගිහින් වමනේ කරන්න ඇද්දි. ඉතින් ඒකේ පාට මොකක්වත් නැහැ. තමකට වගන කරපු තැන තියෙන්න ඇති කපුරු තට්ටක්. නැත්තම් කළු පාටට. ඉතින් මේක දැක්ක කෙනා ගමරාලට වමනේ ගියා කියලා කිව්වේ. ඊට පස්සේ ඒකට නාම විශේෂණයක් එකතු කරනවා කළු පාටට වමනේ ගියයි කියලා. කළු පාට ගැන කියන්නේ ඊට පස්සේ ගන්නවා කපුරු තට්ටක් වගේ කළු පාට වමනේ ගියයි කියලා. ඊට පස්සේ වගේ කැපිලා ගමරාලට කපුරු තට්ටක් වමනේ ගියයි කියලා ඊළඟ කෙනා ගාවට යනවා. ඊළඟ කෙනා ගාවට ගියා කපුරු තට්ට අතහැරලා කපුටෙක් වමනේ ගියයි කියලා කියනවා. අන්තිමට යනකොට ගමරාල කපුටු 7 දෙනෙක් වමනේ කරා කියලා මේ කතාව ගියේ. ඔය 2600ක් තිස්සේ ආපු බුද්ධ ආගම අපි අතට එනකොට වෙච්ච දේවල් ගැන හිතන්න මම ඔය කියන්නේ. බුදුරජාණන් වහන්සේ වදාරනවා මා පිටක සම්පදානේන. පොතේ තිබුණාට නෙමෙයි පිළිගන්න ඕනේ. ඒකට කියනවා ධර්මයට විනේත සත්තු ශාසනයට ගැලපෙනවා නම් පිළිගන්න කියලා ඒක වෙන දවසක කියලා දෙන්නම්. මේ ධර්ම විනය සත්තු ශාසනය කියන්නේ මොකක්ද කියලා. මොකද ලොකු කතාවක් ඒක. ඒක තේරුම් ගත්ත නිසා මම සාමාන්‍යයෙන් ධර්ම විනයට සත්තු ශාසනයට ගැලපෙනවා නම් තමයි යමක් තේරුම් ගන්නේ. නැත්නම් කවුරුත් කිවට ගණන් ගන්න නැහැ. දැන් එහෙමනම් අපි කතා කළේ මොකද්ද? ඇසේ රූපේට, කනේ ශබ්දයට, නාසයේ ගන්ධයට අරමුණක් හමු වෙන වෙලාවේ ඒ අරමුණ හඳුනා ගැනීම සඳහා තමයි රූප වේදනා සංඥා සංකාර පහ පහළ වෙන්නේ. එහෙනම් ස්ත්‍රී පුරුෂ කිහිපයේදී වේදේන්තර ඔබ හැම දෙනා ස්කන්ධ පංචකේව 6ක එකතුවක්. එකයි පහළ වෙන්නේ.
මතක තියාගන්න. අන්න බුදුරජාණන් වහන්සේ වදාරනවා මේක දන්නේ නැති පුද්ගලයා අසුතවත් පුතග්ජනයා. සුතවත් අරිය ශ්‍රාවකයා මේ මාර්ගය යන්නේ යානේ. එයා එහෙනම් ස්කන්ධ පංචකය දැනගන්න ඕන. හොඳයි ඉතින් අපේ රටේ ස්කන්ධ පංචකයේ කය කියන අය එතකොට කොතනද ඉන්නේ? ස්කන්ධ පංචකේ නාම රූප කියලා. අර එළියේ තියෙන රූපෙට නාම රූප කියන්නේ. ස්කන්ධ පංචකේ නාම කියන්නේ වේදනා සංඥා සංකාර, රූප කියන්නේ පට ව්‍යාපෝ තේජෝ කියන අය කොහෙද ඉන්නේ? කියා ඉන්න පුළුවන්, ලියන්න පුළුවන්, පාඩම් කරන්න පුළුවන්, සහතික ගන්න පුළුවන්, උපාධි ගන්න පුළුවන්. හැබැයි සෝවාන් වෙන්න බෑ. ඇයි? වැරදිනේ. බොරු ලියන්න පුළුවන්, ඇත්තත් ලියන්න පුළුවන්, ලකුණු හම්බ වෙනවා. නමුත් බොරුවෙන් සෝවාන් වෙන්න බෑනේ. ඇත්තෙන් පැයි ඒක. දැන් එතකොට මේ ඇහි කනේ නාසයේ දිවේ කයේ පහළ වෙන රූප වේදනා සංඥා සංකාර පහට සක්කාය කියන්නේ. දැන් සක්කාය හයක් පහළ වෙනව නේද? හටගෙන නැතෙනවා. ඒකට කියන්නේ ස්කන්ධ පංචකේ හටගෙන නැතීම කියලා. දැන් දිට්ඨි කියන්නේ මොකද්ද? දිට්ඨි කියන්නේ වරද්දා ගැනීමක් කියන එක. එතකොට මේ පහළ වෙන ඇහැට එන දේ, ඇහි පහළ වෙන අරමුණ එන දේ රූපේද හතුරද මිතුරද? ශබ්දේදී ශබ්දය මිහිරිද අමිහිරිද? ගන්ධේදී ගඳද සුවඳද? රසේදී රසද තිත්තද? පහසේදී මිහිරිද අමිහිරිද? ඒ එන අරමුණ සම්බන්ධයෙන් අපි ඇති කර ගන්නවා කිසියම් ආකාරයක ඇල්මක් හෝ ගැටීමක්. මේ රූප වේදනා සංඥා සංකාර පහට එන දේ ඇලීමෙන් ගැටීමෙන් මොකද කරන්නේ? මමත්වෙන් ගන්නවා. දැන් ඒකට කියනවා සක්කාය දිට්ඨි. සක්කාය දිට්ඨිය තියෙන්නේ මේකයි නෙමෙයි අරමුණේ මුලා වීම තුල. දැන් ඉතින් ඊට පස්සේ ඇහැ තුල සක්කාය දිට්ඨිය නැද්ද? කන තුල නැද්ද? නාසය තුල නැද්ද? අරමුණ තුල ඕන එකක් තුල තියෙනවා. අරමුණ සමග ඇලීමෙන් ගැටීමෙන් එය පංචස්කන්ධේ පංච උපාදානස්කන්ධයක් බවට පත් වේ. ඒකට කියනවා සක්කාය දිට්ඨිය. සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධයට කියනවානේ. එතකොට දැන් බැඳෙන හැටිත් මම කියලා දෙන්නම්. එතකොට එහෙම වුණාම දැන් මේ විදිහට අපි මේ අරමුණට එන දේ එය මගේ. එය මගේ. ඒ මගේ ආත්ම වචනින් කියන්නේ නැහැ. අර ඇලීමට හෝ ගැටීමට කියන නමක්. ඒතං මම ඒතෝ අහං අස්මින් ඒසෝ මේ අත්තා. නොකියා මෙහෙම ගන්නවා. අන්න පංචස්කන්ධේ මගේ ආත්ම කොට ගත්තාම පංච උපාදානස්කන්ධයයි දැන් සංයෝජනයක් සසරට බැඳෙනවා. දැන් පව් සිද්ධ වෙනවා කියන එකේ තේරුම පව් මම කොට ගන්නවා. එහෙනම් පවෙන් සසරට බැඳෙනවා. ඒක තමයි අපායට යන්න සිද්ධ වෙන්නේ සංයෝජන වෙන නිසා. පින් සිද්ධ වෙනවා කියන එකේ තේරුම පින මම කොට ගන්නවා. එතකොට පින සංයෝජනයක් වෙනවා. පිනෙන් මිනිසුන් අතර හෝ දෙවියන් අතර හෝ පින් සිද්ධ වෙනවා. අන්න අපට අදාළ සක්කාය දිට්ඨි සංයෝජන. දැන් ධානය පැත්තට ගත්තාම සක්කාය දිට්ඨි කියන්නේ නැහැ ඒකට. ඒකට කියන්නේ අර රූපී ධානය මම කොට ගත්තාම රූප රාග. ඒකත් සංයෝජනයක්. ඒ නිසා ඒ සංයෝජනෙන් මේ ගියාම කාම ලෝකේ අපාය දිවි ලෝකේ උපදින්න වෙන්නේ නැහැ. රූපී බඹතල වල උපදින්න වෙනවා. අරූපී ධානයෙන් සසරට බැඳුනහම ඒකට සක්කාය දිට්ඨි කියන්නේ අරූප රාග. එහෙනම් අරූපී බඹතල උපන්. එහෙනම් මේ සසර උපදින්න වෙන්නේ සසරට බැඳිලා හින්දා නේද? සංයෝජන නිසා නේද? එහෙම තේරුම් ගත්තේ නැහැනේ සමාජයේනේ. ඉතින් තව ටිකක් මම මේක වැඳෙන හැටි කියනවා. මේවා තේරුම් ගන්න මගේ බණ 50ක්වත් අහලා තියෙන්න ඕන. මම සාමාන්‍යයෙන් තොරතුරක් කියන්නම් ඔබට. මේ ජූලි මාසේ දක්වා මාස 6යිනේ අවුරුද්දට. නිකන් මම පොඩි විහිළුවක් කළා. මොකද්ද දන්නවද? හැම දවසෙම යන ධර්මදේශනා ගාන දින පොතක් වෙන් කරගෙන උදේ දවල් හවස ලීවා. ජනවාරි සිට ජූනි දක්වා මාස 6යි. අඩු මේක 48යි වැඩි මේක 74යි සමස්තයක් වශයෙන් ගත් කල 360යි. ඒ කියන්නේ මාසෙට ධර්මදේශනා 60යි. දවසට 2යි. අඩුම ගානේ දවසට 2 ගානේ මාධ්‍ය 7ක 8ක බණ කියලා තියෙනවා. එහෙම බණ කියන බව මමත් දන්නවා, ශ්‍රාවකයොත් දන්නවා, ස්වාමින් වහන්සේලා සමහර අයත් දන්නවා, බණ අහන අය දන්නවා. අහන්න නැති ගියෝ කවුරුත් දන්නේ නැහැ. ස්වාමින් වහන්සේ දන්නෙත් නැහැ. බෞද්ධ කටයුතුවල කොමසාරිත් දන්නෙත් නැහැ. බෞද්ධ කරන ඇමතිවරයා දන්නෙත් නැහැ. අහන්නේ නැහැ. දැන් පාර්ලිමේන්තුවේ කෙනෙකුට අවුරුදු 40ක් හිටපුවම පාර්ලිමේන්තුවේ අධ්‍යක්ෂින් තියෙන අස්ථාවර නියෝගයි තේරම ගැන.
නමුත් උන්ට බුද්ධ ආගම ගැන අත්දැකීම් නැහැ. මම පාර්ලිමේන්තුව ගිහින් නැති නිසා මට පාර්ලිමේන්තුවේ වචනයක් දෙකක් විතරයි කියන්න තේරෙන්නේ නියෝග ගැන. හැබැයි අවුරුදු 40ක් මහානකමේ හිටව නිසා බුදු ධර්මය ගැන මට කියන්න හොඳට තේරෙනවා. මම දකිනවා මේ රටේ හිටපු බුදු සාසන ඇමතිලු කවුරුත් බුදුදහම දන්නේ නැති අය කියන්නේ. ඕණ්ඩ ගොඩනැගිලි හදන එක තමයි බුද්ධ ආගම දිනු කිරීම වටපත් උනේ. ඔයාට ඉතින් අර දේවේ දේහ රජුරවන්ට හිටියයි කියනවානේ මහබුදු පඬිතුෝ වෙනම හිටියා. ඒ වුණාට උපදෙස් ගත්ත කේවට්ටෙන්ගෙන් කියලා. සේනක පුප්පුස කාවිද දෙන්නලක කේවට්ටිය ටිකක් හිටියා. ඒගොල්ලෝනේ උපදෙස් දුන්නයි කියන්නේ නම ගියවන්න. ඒ වගේ පාලකයින්ටත් එකතු වෙනවා කොහෙන් හරි කේවට්ටියෝ ටිකක්. ඒගොල්ලෝ කියන දේවල් නේ කරන්නේ. තේරුම් ගන්න. හැමදාම වෙන දේවල් මේ. කුසල රජුරවන්ගේ දීනදාසයේ තියෙනවානේ. උඩ එන්නේ ගොමරිටි. ගල් කැට නැහැ. ගල් කැට උඩ එන්නේ ගොමරිටි යට යනවායි කියලා. යට යන්න ඕන දේ උඩ එනවා උඩ එන්න ඕන දේ යට යනවා කියලා තියෙන්නේ. ඔයද හිතන්න ඕන කාරණා. එහෙනම් අපි දැන් හොයන්න ඕන. එහෙනම් ඔබ ළඟ මව්කුසින් බිහිවි ජීවිතාසානය දක්වා ජීවත් වෙන කයක් පිටින් පේන්න තිබුණාට ඔබ ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් අරමුණෙන් අරමුණට ඉපදීමේ යනවා. මේකට කියනවා ශනික මරණ ස්කන්ධ පංචකයෙන් පංචකයට මරණයටපත් වෙනවා. එහෙනම් මේ ස්කන්ධ පංචකය තුළ ඉන්න මම ඔබේ අකුරු දෙක හෝ කය නෙමෙයි. ඒකේ බයද තියෙන්නේ, රාගයද තියෙන්නේ, ද්වේෂද තියෙන්නේ, පවද තියෙන්නේ, පිනද තියෙන්නේ, ධානයද තියෙන්නේ. කෝක අල්ලා ගත්තත් ඒකේ ඉන්න මම ඒ අල්ලා ගැනීමයි. මේ නිසා මඤ්ඤමානෝකෝ බික්කු බද්දෝ මහරස්ස කීරික පවට විතරක් බුදුහාමුදුරුවෝ දේශනා කරලා නැහැ. පව මමත්වයෙන් ගත්තත් සසරට බැඳෙනවා, පින මමත්වයෙන් ගත්තත් සසරට බැඳෙනවා, ධානීය මමත්වයෙන් ගත්තත් සසරට බැඳෙනවා. ඒකට කියනවා සංයෝජනය. එහෙනම් අපි අරමුණක් පාසා සසරට බැඳෙන්න තමයි දන්නේ. බුදුබණ හම්බ වෙන්නේ නැති තාක්කල්. දැන් බැඳෙන හැටි තව ටිකක් ශාස්ත්‍රීයව කියලා දෙන්නම් මම. ඔය අරමුණු තුළ වෙන සිදුවෙන සිද්ධියක් බුදුන් වහන්සේ අංගුත්තර නිකාය තුළ හරිය ලස්සනට පෙන්වලා තිබෙනවා. අරමුණු තුළ සහ ඇස තුළ. බලන්න මේක හරියනවද කියලා. මම පෙන්වන්න හදන්නේ සංයෝජනයේ වෙන හැටි. ඒකනේ අපිට මේ මාතෘකාව මට දීලා තියෙන්නේ ඒක නෙමෙයි හැම පැත්තම කතා කරන්න. දැන් ඔබට ඇස තියෙනවා, කන තියෙනවා, නාසය තියෙනවා. මම එකකින් කියන්නම්. අනිත් ඔක්කොගෙමත් ඒක තමයි වෙන්නේ. බුදුන් වහන්සේ වදාරනවා මේ ඇසට, කනට, නාසයට, දිවට, කයට යම් අරමුණක් හමුවීම සඳහා කරුණු තුනක් එකතු වෙන්න ඕනේ කියලා. ඇසට නම් ආලෝකයේ උදව්ව. ඉදිරියෙන් තියෙන රූපයක සෙවණැල්ල ඇසේ වැටෙන එක. ඇසේ ඇතුළත තියෙනා වූ අරමුණු ගන්න පුළුවන් හැකියාව ප්‍රසාදය. චක්කු ප්‍රසාදයේ ගෝචර රූපය ඊට පස්සේ ඇස රූපය හඳුනන සිතවත් චක්කු විඥානය. ඒ රූපෙන් හඳුනන්නේ. මේ තුන එකතු වෙනවට කියනවා පස්ස කියලා. දැන් ස්පර්ශ තියෙන්නේ ඇහි. දැන් ඔබට ඉස්සරහින් ඉන්න පුද්ගලයා මුණ ගැහිලා. එයා ඉන්නවා ඔබේ හිතේ පහළ වෙලා රේව නැල්ල. මේ ඉන්න කෙනා හතුරෙක් නම් ඔබේ හිතේ හටගන්නේ දුක් වේදනාව. මේ ඉන්න කෙනා මිතුරෙක් නම් ඔබේ හිතේ අනිත් තව කෙනෙකුට හටගන්නේ සැප වේදනාව. එතකොට මේ වේදනාව ගෙනත් දුන්නේ ඉස්සරහින් ඉන්න පුද්ගලයා නෙමෙයි එයා ආශ්‍රයෙන් තමන් හදාගත්ත හතුරා හෝ මිතුරා. අරයා දකින්නකොට තමන්ගේ හිතේ හතුරා හැඟීම උපදිනවා පස්සපච්චා වේදනා දුක්. ඥාතියට එයා හම්බ වෙනකොට උපදිනවා පස්සපච්චා වේදනා සැප. පස්සපච්චා ස්පර්ශ වීමපත් වෙනවා විඳින්න. හතුරා නම් ගැටෙනවා, මිතුරා නම් ඇලෙනවා. වේදනාපච්චා තණ්හා කියන්නේ ඒකට තමයි. දෙකම අන්න මේ තණ්හා වෙනවට තමයි මමත්වෙන් ගන්නවා කියලා කියන්නේ. එතන තමයි මම හැදෙන්නේ. වේදනා පස්ස වේදනා දෙකේ මම තියලක් වෙන්නන්නේ නැහැ. පස්සේ නම් ඒකත් මම වෙනවා අල්ලගත්තාම. තණ්හා වුණාම මොකද වෙන්නේ? උපාදාන. ඔන්න අර සසරට බැඳෙන්න ඕන කාරණාව. සංයෝජන වෙන්න ඕන කාරණාව. උපාදාන වුණාම මොකද වෙන්නේ? භව. චිත්තාභ්‍යන්තරේ හේතුවක් වශයෙන් සැඟවීම. මෙන්න මේකට කියනවා සංයෝජන කියලා. තණ්හා උපාදාන භව අරමුණ තුල එතකොට මොකද වුනේ? එක්ක පව් සිද්ධ වුණා, එක්ක පින් සිද්ධ වුණා, එක්ක ධානා කුසල් සිද්ධ වුණා. පවෙන් සසරට බැඳේ, පිනෙන් සසරට බැඳේ, ධානයෙන් සසරට බැඳේ. බුදුහාමුදුරු පහළ වෙන්න පෙර සමාජයේ. එතකොට මේකට කියන්නේ මොකද්ද?
අර ස්කන්ධ පංචකයට ආපු දේ පවද පිනද ධානයේද ලෝභයේද දේශයේද මෝහයේද හතුරාද මිතුරාද මමත්වයෙන් ගත්තා. මමත්වයෙන් ගැනීමෙන් මඤ්ඤමානෝකෝ බික්ඛු බද්දෝ මාරස්ස ගැනීමෙන් මායයට බැඳී කියන්නේ තණ්හා උපාදාන භව වේ. අන්න ඒකටයි සංයෝජන කියලා කියන්නේ. මේකට වරහන් ඇතුලේ කියන්නේ අවිද්‍යා සංකාර. මේ අරමුණක් තුල තණ්හා උපාදාන භව වීම තණ්හා උපාදාන භව අවිද්‍යා සංකාරා. දැන් අවිද්‍යා සංකාරා කියන්නේ මොකද්ද? අවිද්‍යා පත්‍ය සංකාරා. අවිද්‍යාව නිසා කුසල අකුසල කර්මයන් රැස් කරයි. දැන් හරි එහෙනම් පවෙනුත් සසරට බැඳෙන්න පුළුවන් නේ. පවෙන් බැඳුනහම තමයි අර අපාය පැත්තට යන්නේ. පිනෙන් බැඳුනහම තමයි මිනිසුන් අතරට හෝ දෙවියන් අතරට අඩු පිනෙන්, මධ්‍යම පිනෙන්, උපරිම පිනෙන්. ඒ දානේ සහ සීල දෙකේ. එතකොට දුර්භාග්‍ය මිනිසා, සෞභාග්‍ය මිනිසා දෙවියන්. ඒ යට කරලා ගිහින් තමයි අර රූපී ධානයම මොකට ගත්තොත් රූපී ධානයෙන් බඹලෝ යන්නේ. මතක තියාගන්න. ඒක යට කරලා ගිහින් තව එහාට නිවෙන කියලා අරූපී ධානයට වුණොත් තමයි අරූපී ධානයෙන් බඹලෝ යන්නේ. ඒ අත්තකලමතාන යෝගින් ගිය පාර බුදුදහමේ ආරි සත්‍යයන්ට තියෙන පාර නෙවෙයි මේක. මේ ආරි සත්‍ය ධර්මයේ තේරුම් අරන් යන්න ඕන. දැන් එහෙනම් අරමුණ තුල ඔබට තේරුණාද මේ තණ්හා උපාදාන භව වීම සසරට බැඳීම නෙවත් සංයෝජනය කියලා. දැන් බැඳෙන හැටි දැක්කනම් කැඩෙන හැටි තේරුම් ගන්න ලේසි. එහෙනම් සෝවාන් වෙන්න සක්කාය දිට්ඨිය කැඩෙන්න එපයි. දැන් මම මේ පෙන්වුවේ සක්කාය දිට්ඨියට බැඳෙන හැටි අරමුණ තුල. රූප වේදනා සංඥා සංකාර පහට වේ මමත්වෙන් ගැනීමෙන් පව් හේතු ඉතුරුවේ පින් හේතු ඉතුරුවේ ඒ මොකද සසරට බැඳුනා සංයෝජනය. හරි. දැන් අපි පහුගිය දවසේ ඔක පෙන්වුවා ඔබට. මොකද්ද පෙන්වුවේ? මේ මාර්ග ඵල කියන වචනය යටතේදී. දැන් තණ්හා උපාදාන අවිද්‍යා සංඛාරා පාප මාර්ගයේ ඵලයේ පව සිද්ධ වුණා මරණින් එහා පැත්තට අපායට. තණ්හා උපාදාන අවිද්‍යා සංඛාරා පුණ්‍ය මාර්ගයේ ඵලයේ පින් සිද්ධ වුණා පිනෙන් දෙවියන් අතරට. තණ්හා උපාදාන අවිද්‍යා සංඛාරා ධානත සිද්ධ වෙනකොට ඒක ධාන කුසලයේ ධානයෙන් බඹලවට පාප කර්ම පුණ්‍ය කර්ම ධාන කර්ම තුන උපාදානයේ තුළ උපාදානයේ බයං දිස්වා ජාති මරණ සම්භවයි. පවලින් විතරද උපදින්නේ? පින් වල වරදක් නැහැ. උපාදානයේ වැරද්ද තියෙන්නේ. ඒ නිසා පව් උපාදානෙනුත් උපදී පින් උපාදානෙත් උපදී ධාන උපාදානෙත් උපදී උපාදානයේ බයං දිස්වා ජාති මරණ සම්භවේ. උපාදානයේ වෙන හැටි අපි දන්නේ නැහැනේ පුද්ගලියෙක් වශයෙන් නේද? අනුපාදාය මුච්ඡන්ති මේ උපාදානයේ වෙන මොහොතම උපාදානයෙන් මිදෙන්න ඔබට පුළුවන් නම් ඒ ජාති මරණ වලින් මිදෙන්න තියෙන පාර. මේ දවස්වල මාධ්‍ය වල තියෙන අලුත් උදාහරණයක් මගේ. මොකක්ද දන්නවද? මේ ඉදත් කිව්වා මම ඔක. මේ බැඳෙන මොහොතමයි කඩන්න තියෙන්නේ. ප්‍රමාදී පුද්ගලයා බැඳෙනවා අප්‍රමාදී පුද්ගලයා ඒකම කඩනවා. ඔය මං කියනවා ක්‍රිකට් තරගයක් දිනන්න ඕන නම් පන්දු 300ට මොන දෙන්න බෑ එකට මොන දෙන්නේ කියලා. හැම වෙලාවෙම වර්තමාන එක පන්දුවයි එන්නේ. ඒක හඳුනා ගන්න ඕන. හඳුනාගත්තොත් ඒකෙන් තමයි 4 පාර 6 පාර ආරක්ෂිත පියවර ඕන එකක් ගහන්නේ මේ පන්දුවේ. හඳුනාගත්තේ නැත්නම් ඒකෙන් තමයි කැච් එකක් දීලා කඩුල්ලේ වැදිලා කඩුල්ලු මාගේ වර රහුවෙලා දැවි යන්නේ. දෙකටම එක පන්දුවයි නේද? සසරට බැඳෙන්නයි සසරෙන් මිදෙන්නයි පංචස්කන්ධය නැමැති පන්දුව පාවිච්චි කරන්න ඕන. පෘථග්ජනයා පාවිච්චි කරන්නේ සසරට බැඳෙන්න. පරාදයි. තරගේ පරාදයි. මාරයට පරාදයි. දැන් ඉගෙන ගන්න ඕනේ එහෙනම් බැඳෙන්න මේ කඩන්න. දැන් මේ පාප මාර්ගයේ මොකක්ද හම්බුනේ? තණ්හා උපාදාන භව වීම තුළින් විපාකයක්. විපාකයේ ඵලයයි. කර්ම විපාක. හරි? දැන් ඒකට තමයි මේ රූප වේදනා සංඥා සංකාර පහ දිට්ඨි කියන්නේ අර මමත්වෙන් ගැනීමට. ගත්තනම් සක්කාය දිට්ඨි සංයෝජනයක් යන්නේ අර තණ්හා උපාදාන භව විද්‍යා සංකාර වීමට. දැන් ඔය අවිද්‍යා සංකාර ඉස්සර ජීවිතේ නෙමෙයි තියෙන්නේ. ඔය අපේ පටිච්චසමුප්පාදපති අවිද්‍යා සංකාර ඉස්සර ජීවිතේනේ කවදාවත් දුරු කරන්න බෑ ඒක. නමුත් දැන් නම් මේ අවිද්‍යා සංකාර වෙන්නේ ඒක නොකර හිටියොත් එතන විද්‍යා විමුක්තිය වෙන්න බැරිද? අවිද්‍යා සංකාර නිසා තමයි ඊට පස්සේ ඊළඟට විඥානනාප සලආයතන පස්ස වේදනා සතර හැදෙන්නේ. හොඳයි අවිද්‍යාව නැත්තම් විද්‍යා විමුක්ති නම් දැන් ඊට පස්සේ අවිද්‍යා සංකාර නැහැ. අවිද්‍යා නිරෝධයෙන් සංඛාර නිරෝධයෙන් එහාට නැහැ නේද අනිත් ඒවා.
නමුත් ඒ පෙළ නෙමෙයි අපට උගන්වන්නේ. අර අංග 12ක පොලියක් කරන අරක කියා ඉන්නවා. මේ අරමුණු තුල අවිද්‍යා සංකාර වෙනවා. අරමුණු තුල ධර්මයේ තේරුම් ගත්තාම විද්‍යාව විමුක්තිය ලබන්න පුළුවන්. ඒ අවිද්‍යා නිරෝධයෙන් සංකාර නිරෝධය එතන වෙනවා කියන එක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ අනුගමනය කරන කෙනෙකුට. නැත්නම් එතෙන්ද සියුම් දැක්මක් තියෙන කෙනෙකුට. දැන් මම ඔබට පෙන්වුවා නේද? ඇහැ තුල තින්නම් සංගති පස්සෝ පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා තණ්හාපච්චා උපාදාන උපාදානපච්චා භව මෙන්න සසරට බැඳෙන හැටි සංයෝජනේ වෙන හැටි. කන තුල නම් ශබ්දේ නිසා. එහෙනම් ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් අරමුණේ මුලා වීම තුල සසරට බැඳේ. දැන් ඉතින් ඕක තේරුම් ගත්තේ නැතුව මේ සෝවාන් වෙනවා කියලා කියන්නේ එළියක් පහළ වෙන එක. සෝවාන් වෙනවා කියලා කියන්නේ මේ ඇඟගල් ගහන එක. සෝවාන් වෙනවා කියලා කියන්නේ මොකක් හරි කියලා හිතුවම හරිද? නෑ මේක නොවෙන්න ඕන සක්කාය දිට්ඨිය කැඩෙන. දැන් සෝවාන් වෙන සක්කාය දිට්ඨිය කැඩෙන්න ඕනනේ. දිට්ඨියට නොබැඳෙන්න ඕනනේ. සෝවාන් වෙන්න. එතකොට ඒ සෝවාන් වේ සක්කාය දිට්ඨිය කැඩීමේදී තමයි මාර්ගය ඵලය හම්බ වෙන්නේ. ආය කවුරුත් කියලා දෙන්න ඕන නැහැ. ඔය ස්කන්ධ පංචකේ උපාදාන ආකාරයේ තේරුම් අරගෙන උපාදානෙන් මිදෙන මොහොතක් ඔබට හම්බ වුණොත් ඔබට තේරෙවි ඔබට ලැබෙන්නේ මාර්ග ඵල. මාර්ගය යනකොට ඵල හම්බ වෙන්නේ වෙන කෙහෙන්වත් හම්බ වෙන්නේ නැහැ. මාර්ගයේනේ ඵල තියෙන්නේ. දැන් මාර්ගයේ ඇහෙත් තියෙනවා, කනෙත් තියෙනවා, නාසෙත් තියෙනවා, දිවෙත් තියෙනවා, කයෙත් තියෙනවා, සිතෙත් තියෙනවා මට තේරෙන ආකාරයි. හැබැයි පෘථග්ජනයට නෑ වහලා තියෙන්නේ. මොකද මේ පන්දුව එල්ල වෙන පන්දුව වෙන්නේ දැවියානුව හෝ ලකුණු ගැනීම දෙකම. වර්තමාන මොහොතේ ඔබට හමු වෙන්නේ රූපයක්, ශබ්දයක්, ගන්ධයක්, රසයක්, ස්පර්ශයක් නින්ද හැරෙන විට ඒ අරමුණේ තමයි මේ යුද්ධේ තියෙන්නේ. නමුත් බුදුහාමුදුරුවෝ පහළ වෙලා මේක කියලා දෙනතුරු මේ යුද්ධෙන් පරාදයි මිනිස්සු. ඒ ඔස්සේ උපාදානය කරගෙන කාම රූප අරූප භව තුනක් හදාගෙන සතර ඇවිදින්න හදාගත්ත ඇරුණා. මේ තුනේම තියෙන උපාදානය නැත්තම් භවගාමී. භව කියන්නේ සසර හදන එක. නමුත් භව නිරෝධෝ නිබ්බානන්ති කියලා ත්‍රිපිටකයේ තියෙනවා. ඒ ජීවිතය අවසානයේ භව නිරෝධනේ මෙතන මේ භව වෙන එක නිරෝධ වෙනවා නම් එතනම නිවන හම්බ වෙනවා කියන එක ඔය කියන්නේ. ඒක නෑ සෝවාන් ආදී මාර්ගඵල පිළින් නිවන් ප්‍රත්‍යක්ෂ වෙනවා කියලා කියන්නේ. බලමු අපි කැඩෙන හැටි දැන්. වෙලාව ඉවර වෙන්න ඉන්නේ. සීලබ්බත පරාමාස විචිකිච්ඡා කතා කරන්න වෙලාවක් නෑ. මෙතනින් එහා ඒව කතා කරමු තව දවසක. මට මේක හොඳටම කියන්න ඕනකම තියෙනවා සමාජයට. දැන් ගන්න ආයෙත්. දැන් ඔබ පුද්ගලයෙක් වශයෙන් හිටියට ඔබ ඉන්නේ ඇහැ තුල, කන තුල, නාසය තුල, අරමුණ තුලයි ජීවත් වෙන්නේ කොයි මොහොතක හරි. ඇසෙන් බැරි නම් කලින් ගන්න දැන්. අපි ඇසෙන්ම ගමු. අර තින්නම් සංගති පස්සෝ. ඇහි ප්‍රසාදය ඉදිරියෙන් හම්බෙන ගෝචර රූපයේ සෙවණැල්ල සහ චක්කු විඥානය. පස්සපච්චා වේදනා. වේදනාව හට ගන්න පුළුවන්. බුදුන් වහන්සේලාත් වේදනාව හට ගන්නවායි කියලා තියෙනවා. වේදනාව සැප දුක් වශයෙන් බෙදන්න ගියොත් තමයි තණ්හා වෙන්නේ. ඇලෙන්න ගැටෙන්න. තස්සායව තණ්හාය. අන්න ඒ ඇසේ නම් රූප තණ්හාව, කනේ නම් ශබ්ද තණ්හාව, නාසයේ නම් ගන්ධ තණ්හාව. ඒ තණ්හාව. අශේෂ විරාග නිරෝධෝ. අර උපාදාන භව වෙන්න දෙන්නේ නැතුව මමත්වෙන් ගන්නෙ නැත්නම් අශේෂ. එහෙනම් ඒකේ පවතිනා වූ කාම රාග හරි රාග කියන්නේ ඒක නෙවෙයි ඇල්ම. ඇල්ම ඇති වෙන්නේ නැහැ. අර හේතු ඉතුරු වෙන්නේ නැත්නම්. තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ. උපාදාන නිරෝධා භව නිරෝධෝ. මෙන්න සක්කාය දිට්ඨිය කැඩෙන හැටි. තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධා භව නිරෝධෝ. භව නිරෝධෝ නිබ්බාන. අන්න ඵලය. මෙන්න මාර්ගය තණ්හා උපාදාන භව සතරේ මාර්ගය. තණ්හා නැත්නම් උපාදාන නැහැ. උපාදාන නැත්නම් භව නැහැ. ඒ බුදුදහමේ මාර්ගය නිවන් මාර්ගය. ඊට පස්සේ ඵලය අසංකතයි නිවීම. එතනම ඵලය. හරි ලේසියි. ඉතින් ඔච්චර වදින්න දෙන්න ඕන පොත් ඔය 365ක් විතර පොත් කියවන්න ඕනේද? අපි හිතන් ඉන්නවා බුදුරජාණන් වහන්සේ 15 දැන් පටන් තුන්වෙනි සංගායනාව වරහ අද දක්වා ලිපු අටුවා ටීකා ටිප්පණි ඔක්කොම කියවන්න ඕනේ කියලා. නැහැ එක ධර්ම දේශනාවකින් තේරුම් ගත්ත හැකි. මම කිව්වා මට අවුරුදු
පැවිදි වෙච්ච මුල් කාලේ 80 හෝ 90 දක්වා කාලේ ප්‍රමාදය අප්‍රමාදය තේරුණා නම් ඊට පස්සේ ඒක පොතක්වත් මම කියවන්නේ නැහැ කියලා. පාලි ඉගෙන ගන්නෙත් නැහැ. ඇයි? එච්චරයි. සසරේ ප්‍රමාදයේ බුදුන් වහන්සේ දේශනා කළ පෘථග්ජනය අතර තියෙන්නේ. දැන් උන්වහන්සේ අප්‍රමාද වෙන හැටි දේශනා කළා. දන්නවා නම් ඒකනේ කරන්න තියෙන්නේ. දැන් මෙන්න මෙහෙම පළවෙනි වතාවට ආරම්භ වෙනකොට මොකක්ද දැම්මේ? තණ්හා නැති, උපාදාන නැති, භව නැති මාර්ගයේ යනකොට ඵලය භව නිරෝධයෙන් නිවීම හමු වෙන එක. එහෙමයි සක්කාය දිට්ඨිය කඩන්නේ. දැන් ඔතනින් කැඩිලා ඉවර නෑ. ඒකේ තේරුම් ගන්න ඕන මව් කුසෙන් බිහිවි ජීවිතාවසානයේ දක්වා පුද්ගලයෙක් ඉන්නවා කියලා උඩ අරමුණෙන් අරමුණ නැත නිසා අරමුණෙන් එහාට යන පුද්ගලයෙක් නෑ කියන එක තමයි ඔය ආත්ම දෘෂ්ටිය කැඩෙනවා කියන එකේ තේරුම. දැන් සකු르දාගාමි සහ අනාගාමි දක්වාම අත්තානුදිට්ඨින් ඌහච්චේවම් අච්චතරෝසියා. සක්කාය දිට්ඨියට පරණ පුරුද්දෙන් අරමුණ මමත්වය අරන් හේතු තියන්න කියලා ඔබට කියයි ඔබේ මොඩකම. ඔබ සක්කාය දිට්ඨියට නොපැමිණෙන්න උත්සාහ කරන්න. එහෙමයි මායාව පරාජය කරන්න කියලා පෙන්වලා තියෙනවා. අන්න නැවත නැවතත් ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මේ ස්කන්ධ පහ උපදිනවා. එතකොට ඒකට කියනවා කාමරාග ව්‍යාපාද කියලා. දැන් අන්න බැඳෙන්නේ නැති වෙන්නේ අවසන් කරනකොට අර තණ්හා නැහැ, උපාදාන නැහැ, භව නැහැ කියන කාරණේ කරනකොට මාර්ගය. දිගටම ඊට පස්සේ සක්කාය දිට්ඨිය තුනී වෙනවා. නැත්නම් කැඩෙනවා. නොපැමිණි අවසන් වෙනවා. ඒකට කියනවා කාමරාග ව්‍යාපාද තුනී කිරීම කියලා. එතකොට ඉතින් අර සංසුන් ඵලය තව ටිකක් හොදට හම්බ වෙලා තියෙයි. දැන් තවදුරටත් මේ සක්කාය දිට්ඨියට නොපැමිණීමමයි කරන්න ඕන. තණ්හා උපාදාන භව විද්‍යා සංඛාරා වෙනකොට තණ්හා නැහැ, උපාදාන නැහැ, භව නැහැ. එහෙනම් විද්‍යාව මුක්ති. නැවතත් මම නම් දකිනවා මේ තමයි පෙරම් පුරනවා කියන එක. පුරුදු කරනවා. 100,000 වාරයක් පුරුදු කරන්න ඕන. භව නිරෝධෝ නිබ්බානං. ඉතින් එහාට භව නිරෝධ කරනවා අරමුණෙන් අරමුණට. රූප තණ්හා නැති වෙයි, ශබ්ද තණ්හා නැති වෙයි, ගන්ධ තණ්හා නැති වෙයි, රස තණ්හා නැති වෙයි. අල්ලා නොගැනීමෙන්. මොකද අල්ලාගත්තොත් ඒ සතරට බැඳෙන්නේ. ඒක ඉතින් මෙතන විස්තර කරන්න වෙලාවක් නැහැ. ආස්වාදය ආදීනව දැකලා නිස්සරණය කියලා පෙන්වන්නේ ඒ කාරණේ තමයි. ඒකේ තියෙන ආදීනවක් පෙන්වන්න ඕනනේ. දැන් එතකොට එහෙනම් ඊළඟට කාමරාග ව්‍යාපාද ඇවිදින් ඉවර වෙනවා. ඒකනේ කාමරාග ව්‍යාපාද තුනී කරන විනාශ කරනවායි කියන්නේ. දැන් එතකොට එහෙනම් කාම ලෝකේ උපදින්නේ සක්කාය දිට්ඨි ඉච්ඡා ශ්‍රබ්ද පරාමාස කාමරාග පටිගෝලින්නේ නැත්නම් කාම ලෝකේ උපදින්න කාරණා නැහැ. තව ඔය විචිකිච්ඡා සිලබ්බත පරාමාස කියන එක ටිකක් ලොකු කාරණයක්. සක්කාය දිට්ඨියක් දිට්ඨියක් සිලබ්බත පරාමාසයක් දිට්ඨියක්. හැබැයි විචිකිච්ඡා කියන්නේ දිට්ඨියක් නෙමෙයි එක එක්කෙනාට තියෙන එක සැක. දැන් මේ ආර්ය මාර්ගයේ ඉන්නේ අර අත්කල මතානු ගිය සක්කාය දිට්ඨි සිලබ්බත පරාමාස කඩන නෙමෙයි. විදර්ශනාවෙන් නෙවෙයි ගියේ. මේ විදර්ශනාව අර කෙලෙස් යටපත් කරන එක. එහෙම ගියාම තමයි රූප රාග වලට අහු වෙන්නේ. මෙහෙම ගියාපම දැන් ලෝභ නැහැ, දේශ නැහැ අනාගාමී වෙනකොට. තව ඊළඟට පහළ වෙන ස්කන්ධ පංචකේ ලෝභ නැති, දේශ නැති මම අනාගාමී කියන පුංචි මුලාවක් තියෙනවා. ඒ තමයි අනාගාමී සරහත් අතර පරතරය. මෝහය. කැඩුන් නැත්නම් අනාගාමී බබලෝ ගිහින් තුනි වෙලා යයි. කඩින් කැඩුනොත් ඒකට කියනවා තින්නෝ හෝති තලේ තිට්ටෝ බ්‍රාහමනෝ තුන්න හෝති පාරගතෝ තලේ තිට්ටෝ බ්‍රාහමනෝ කියලා. ඒ කියන්නේ තරණය කළා වූ පරතරයට පැමිණියා වූ බ්‍රාහමණයවත් රහතන් වහන්සේ. බුදුන් වහන්සේ බ්‍රාහමණ කිව්වේ රහතන් වහන්සේට. බමුණන්ට නෙමෙයි. ඔන්න මට තේරෙන බුදුදහම. සද්ධර්මයේ තේරුම් ගත්තොත් මුල් සංයෝජන පහ කැඩෙනකොට ආයේ යන්න සතරක් ඉතුරු නෑ. දැන් ඔබ කල්පනා කරලා බලන්න රටේ තොටේ උගන්වන බුද්ධ ආගම මොනතරම් මේ සමාජය නොමග යවලා තියෙනවාද ළමයි. කොහොමද ගොඩේ ඉන්නේ? හැබැයි මං කිව්වට පිළිගන්න බෑ. මම හේතු සහිතව ඉදිරිපත් කළේ. මං අරමුණ තුළ සක්කාය දිට්ඨියට බැඳෙන හැටි මම පෙන්නුවා දැන් ඔබට. එහෙනම් අරමුණක් පාසා මමත්වෙන් ගන්නවා සංයෝජනය වෙනවා. ඉතින් යෝජනය වෙන තැනමනේ කඩන්න තියෙන්නේ. ඒකනේ මං කිව්වේ දැවි යන පන්දුවෙන්මයි ලකුණු රැස් කරන්න කියලා. සංයෝජනය වෙන එක ප්‍රමාදය, නොවන එක අප්‍රමාදය. අපමාදව අමත පදං හරිනේ. ප්‍රමාද නොවනවා නම් එතනම හම්බ වෙනවා නිවීම මාර්ගයේ ඵලය. ඉතින් තණ්හා උපාදාන මාර්ගයේ තියෙන කර්ම විපාක. තණ්හා නැත්නම් උපාදාන නැත්නම් භව නැහැ. ඒ මාර්ගයේ තියෙන නිවන්. මාර්ගඵල.
අදටත් ඉතින් කාලය අවසන් වෙගෙන යනවා. බොහෝ දෙනෙක් සවන් දෙන බව සහ මේ යම් යම් ප්‍රශ්න මේකටත් ඉදිරිපත් කරනවා. නමුත් මට මේකෙන් ඕක දර්ශනය වෙන්නේ නැහැ. ඒවා ඉතින් තව සතියකට ආපුවහම මම පැහැදිලි කරන්න. මේ වෙලාවේ මට ඕක මේ අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න ගියොත් මම යන මේ පෙළ මගේ හිතින් කැඩෙනවානේ. මම සාමාන්‍යයෙන් ඕක අමුතුවෙන් හිතන්නේ නැහැ. නමුත් පැයකට මෙච්චරක් කිව්වොත් කියලා හිත ඇරියාන පොඩ්ඩක් ගණු කිරීමක් තියෙනවා මට. ගණු වීමක්. ඒක තමයි අපහු වචනෙට එන්නේ. ඒක පිටපැන්නොත් ඕක පැහැදිලි කරන්න වෙන්නේ නැහැ. ඒ නිසා මම කීවට පිළිගන්නෙත් නැතුව දැන් කල්පනා කරලා බලන්න. යකා කියන තරම් කලු නැහැ. ඒ කියන්නේ සංයෝජන 10ක් කඩාන ගොඩ යන්න බැරි නිවනක් නෙමෙයි මේ පෙන්වන්නේ බුදුදහමේ. ඒක අපි වරද්දාගත්ත වැඩක් තමයි පහට දෙවිදුවේ ඇයි බුදුන් වහන්සේ කියන එක තේරුම් ගත්තේ නැතුව අපිට ඉතින් 10කින් අනාගාම ඉතුරු පහම කඩන්න ඕන රහත් වෙන්න. ඒගොල්ලෝ කල්පනා කළේ නෑ මේ පහට බැඳෙන්න කොච්චර අමාරුද කියලා. කඩන්න ඉස්සලා වැඳිලා ඉන්නේ. දැන් මේ සක්කාය දිට්ඨිය කඩන්න වෙලා තින්නේ අපි කාමරෝකේ අරුණු වලට ඇලෙන්න ගිහින් බැඳුන නිසා. පෘථග්ජන මට්ටමින් ගිහින් ධානය අපදවා ගත්තොත් ඒක නිවන කියලා බැඳෙන එකනේ රූප රාග කියන්නේ. බැඳිලා ආය කඩන්න වෙනවා. දැන් බැඳිලා නැති නිසා අපිට බැඳිලත් කඩන්න වෙනවානේ. තේරෙනවද අපිට තියෙන ප්‍රායෝගික නැති බුද්ධාගමක් කියලා. ඉතින් මේවා වැරදි නම් අදහස් ඉදිරිපත් කරන්න ඕන කෙනෙකුට අයිතියක් තියෙනවා. හැබැයි මම කියනවා බුදුන් රහතුන් නැති උනේ ධර්මයේ වරද්දාගත්ත නිසා අවුරුදු 700කට පස්සේ අපි කරන්නේ වරද්දන එක නෙමෙයි නිවැරදි කරන එක. අර වැරදි බුද්ධාගම තමයි සංයෝජන 10ක් කඩන්න තියෙන එක. මම කියන්නේ එහෙමයි. සවන් දුන්නාට බොහොමත්ම ස්තුතියි. ලබාගත් ජීවිතේ ධර්මයේ කියන එක ගන්න නැතුව හරි හම්බ කරලා වලවල මොනවා කරගත්තත් ඒවෙන් ලැබෙන සැපත 16න් එකයි. ඕව අතෑරලා යන්න වෙනවා. එදාට පශ්චාත්තාපය ඇරුණාම යන්න බෑ නිකන් ඇලිනහම. නමුත් ඒවා ඔක්කොම කරන්න ලෝකේ ඕන තැනක පුළුවන්. මේ දේ කරන්න තමයි manussත් භාවය ලැබිලා සදහම් හාන්න අපට සවන් දෙන්න කන හම්බ වෙලා තියෙන ඔබට. එඳා කල්පනා කරලා බලලා සුතමේ ඥානය දැනට හම්බ වෙන්නේ. ඊට පස්සේ හිතලා බලපුවම චින්තාමය ඥානය හම්බ වෙයි. ඊට පස්සේ භාවනාමය ප්‍රඥාවත් හම්බ වෙයි. එතකොට දැන් මොහොතක් පාසාම මාර්ගය ගන්නකොට ඵලහෙවත් නිවීම හමු වෙනවා. මාර්ගඵල පිළිවෙලින් ප්‍රත්‍යක්ෂ කටයුතු නිවන් කියලානේ කියන්නේ. සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින්. එතනලම හම් වෙන්න පටන් ගන්නවානේ. එතකොට ඉතින් කවුරුත් කියන්න ඕනේ නැහැ. Tamanට තේරෙවි Taman ආර්ය පුද්ගලයේද නැද්ද කියලා. මාර්ගඵලලාභීද නැද්ද කියලා. කාගවත් සහතික ඕනෙත් නැහැ. කාගවත් ප්‍රශංසාව ඕනෙත් නැහැ. මුකුත් ඕනේ නැහැ. මේ ඊට වඩා පරම සැනසීමක් කරන ළඟා වෙමින් යන්නේ. එනිසා අපි බුදු සසුන බබළුවමු. බල්බ් දාලා නෙමෙයි, ගොඩනැගිලි හදලා නෙමෙයි. නික්ලේශී හදවතක් ඇති කරගන්න ධර්ම මාර්ගය යමින්. එතකොට ඔබට ඒ සඳහා ආර්ය සත්‍යයේ තෙරුවන සරණ වේවි. ඒ තෙරුවන සරණ කරගන්න ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් අදට ඔබෙන් සමුගන්නවා.